ඉපදුන ගමන් කිරි දරුවා අවංකයි. ලේකෙ දූවිලි හුළඟින් ඒ අවංකකම හංගයි. කලින් මං වංක වංක කාටුනත් අවංකයි. අවංකවම දැන් මුන්ගේ තත්ත්වේ අන්තයි. ඉතින් මං කවනම් කරම් දෝ විශ්වාස මනින්න මිම්මක් පිටතින් වතිබා නම් ළඟින්න උන්ම විෂ සහිතයි ඉතාම වසන් කර තබයි උන් මගෙන් නිර්වාණ. මරාල නම් සරලයි අපේ හිත් පරලයි. සාහසික ආසා විනාශයට කාරණයි. සුදුයි සුරාවයි මිනිසා වසන් කරයි. මිනිසා අවසන් කරයි. කෝ ඒ මිනිස්සු දැන් මිනිස්සු නෑ. මිනිසෙක්ගෙන් තිරිසනෙක් වී වෙන්න කිට්ටුයි රෑ. හිස් මුතුන් තිබ්බත් නෑ සිත් සතන් බිඳුන් නෑ. හිස් වුණ හිස් වචන නිසි වදන් ලියවුන් නෑ. රා ස්මෝක්. වේදනාව පුරු කරා මා සයිලෙට. ඇස් දෙකෙන් බලා ගනින් මගේම දෙන්නේ දයිවට. ගහන පාර ගැව්වම රිදෙන්නම ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම. ගෙවුණ අවුරුදු 20ම ලොකුම කන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් වාර දෙවෙනි පාර බං. අඩි ගානක් උඩ ඉන්න නවකයෝ දෙපාය පොළවේ කාවපන්. මිලනේ අවසන් ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ පොළව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපන් මං එන පාර පොලක මිනුමේ මැනපන් මාව. ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ නූ පිරිමියෙක් වෙලත්. මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. සුද්ද විද්ද ගල අපි හැදුව ගම හැම කෑවොත් කට්ෂ් තල්ලු කර ගල බැසේ බැසේ අපි බල මචංගේ වැඩි තෙල අන්දි ගානේ රොං ගැහුවේ බැල අපි බල ඒ සින්දු නැතුව ඉන්න කාලේ උඹලා සංඛාවේ කොස්තා ආවේ දෙන්න වතුර ගැනුම් පිටින් කාන්තාරේ සුරංග මුණක් ඉන්න නගරේ උඹ අහංකාරේ කඩේ ගියේ ඉතුරු සල්ලි ගන්න මම පාන් බාගේ මම අඳින්න සපත්තු දෙක නයිකි කොල්ලෝ දැම්ම පොලි මචං උඹේ වයිෆි මම ඇත්ත කිව්වේ නෑනේ බොරු මෛත්‍රී සින්දු මම බොම්බ වගේ දැම්ම මචං හයි ටී දැම්ම සින්දු බම්බ මගේ බං හයි ටී කරගන්න බ රැප් ගේම මම අයිති උඹ කෙල වටේ යම කිව්වේ සයිට් සීන් මම සයිට් එක උඹ මැසේජ් එක අන්සීන් සල්ලි සල්ලි පස්සේ පන්න මේ යන ජීවිත හැබැයි අතල් ගනි මචං කාලේ සීමිත ගිටාර් එක ජෝති බාලා මචං කඬ මී මිත බීපු ඈ උන් දන්නවා මචං මගේ ගී ටික ඒ. පුන් සඳ සබඳ රත්තරන් මල්ලි මම පින් කඳක් වෙල සබඳ තිමිරි ගෙය මැද හිංසලක් සුමුදු මල් කඳක් දාගෙන පිල් එකක් සැපට පිල් දෙකක් සැපත කොල්ල පස්සලා එනෝ යනෝ රවනෝ ඉතල පලුද්ද කිය කනෝ බොනෝ කවනෝ රතර කවින්නන් කිය ගනෝ ලනෝ මවනෝ මතල පවින් මල් සර හැරි හැරි විදිනෝ අපේ කූල් වෙලා ගිය හිත කූල් දාලා දැන් නම් මට හිත හිරි වැටෙන්න ඔන්න මෙන්න මට අල්ලන්න නෑ මගේ රැප්ප හොද හොද දාන උඹේ පොල්ලේ පල්ලක් නෑ බේ පස්ස හොදගෙන වතුර තියන රට් එක ගහේ මගේ දල්ලක් නෑ බේ ගෝස් කියන විදිහට රැවෙන්නේ නෑ මං නම් තනි සෙමලා උඹ රස්නට පෙල්ලට ත්‍රිබල නෑ බං මගේ සෙමලා රට පස්සට යනකොට හිතේ ඇදේ ඇදේ කෙවලා මට නගින්න ලේසි වෙන්න රැප් එක තිබ්බ දෙවලා කාගේද ලියවෙන්නේ නැත්තේ පෑන උඹේ පොට්ටයි පොඩි විසිල් එකටත් අල්ලන්න ආවේ කොට්ටයි හොඳ කාපරලා ඔක්කොම බැන්නේ එක තනි කොට්ටයි මරිපුල් ඉඟු මිරිසයි එක යන්නේ මං පොල් රොට්ටයි මට ඉස්සර මුරිච්චි උන්න හැම මූණම කුප්පයි සිංකොත හරි පුක්කට ගාම තාම මල්ල පුප්පයි රට යන එන තැන් වැඩි දැන් ඒවා ගුප්තයි මගේ රැප් තියෙන තැන ගැන මම තෘප්තයි උඹට හුප්පයි. ඈ උස්සලා ගන්නන් ඇතුළ ඉන්න සතා. මං තොපේ මේ හොඳට දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ගින්දර වගේ නොම්බර් එකේ නාද රට හැම කමිසේම ඉදිරි පස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළේම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමේ තුම්බි වෙන හලුනා සොම්බි. වසන්තේ නෙමෙයි තිබුණේ ගිමන් එක. මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක. මං හින්දුස්තානි කිය මම ගඹුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක. මේකේ වසන අමාරු ඔළුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් ලොක් කරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් නෑ ජී බං. ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන්. මමත් බුත්තෙක් සමාන යාළු පහන නැති. ඇලඩින් මටත් හොරෙන් මොනාම හරි ගහන වැදි. සින්දු දෙන්නම් අහලා නැති. ගහලා හති අපිව දැකලා ගමේ ඇන්ටිලාට හෙනට කහන වැති.. මූණට ඇයිද නැත්තේ ගේම ගේම. අනික කියන්නේ නෑනේ මම නම් එකම දේම දේම. ගහගෙන මොකටද යාළු එකම ලේම ලේම. ප්‍රශ්න නිතරම තිබ්බේ අපිට මේම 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 මේම. ඒ හඳට තිබ්බ පාදයක් අපි කොහෙද අන්න එතන තිබ්බ සුපිරි සාදයක්. ඇන්ටි අහලා කවුද දුවේ කන්නේ වහපු හාදයක්. මම තමයි ඔයා දුව එක්ක බැන්න කිව්ව පොලිස් සාදයක්. සින්දු පිට මං හෙමි හිට මං හිටපන් යන්න මේකෙන් පිට නම්. තේරුම් කරා ඉස්මේ යන්න තේරෙන්නේ නැහු පිට නම්. ගමේ වැල අරන් ගියා කපුටෝ ඇවිත් පිට ගන්. ඇට්ට නැත්තම් බොන් එකේ අනිවාර්යෙන් රැට සාද. හැබැයි මුකුත් නැතු උඩ බලන් ආෆ්ටර්නූන් එකේ නිතරම මූන් එකේ තද චූන් එකේ අමරයි නයනයි සල්ගස් දියේ රූම් එකේ. ලංකාවේ කොල්ලෝ ඩේලි වීඩින් ලැජ්ජ නෑ ගහන්න බීඩි. ක්ෂණික කෝපේ පාලනය කරන් යන මට එපා කඩු හෙල්මට් චේන් බීඩි. නැති වුණා දිය බිඳක් අතරක තනි වුණත් ළඟ එක මොකා වුණත් තියෙන්න ඕන අරමුණ. කරත් එක්ක හමනන්න යුද්ධ කරා පැරදුනා ළඟම එක මකුළුව දැල් දැම්ම පැටලුණා. උඩවන්න ඌ දැම්ම ගම් පුතු මන්තරේ ප්‍රභා හොයාගත්ත අන්තරේ පටලෝලා බාර ගනි ඒවා මං කරේ කියලා ඉතින් ආයුධ කෝ ඒවා දාලා බං කරේ. පවල දෙනු පවල දෙනවා රට ජාතියම බොරුව හා නාඩියම රංගපෑම තමයි නියම. කපිතාන් සැරසුණා මොකෝ වෙනස් වුණා දියම ප්‍රතිඵලයට සාක්ෂි දාඩියම. පොඩි සද්දෙටත් කට අස්සේ හැංගුණා ගල් ඉබ්බා ප්‍රසිද්ධියේ මල් තිබ්බා රහසේ උතුල් තිබ්බා වෙඩි වැදුණු වෙලේ උතුරස්ථාන හෙන තිබ්බා කරේ අරන් ආපු මට කරේ ආපු එකා වෙඩි තිබ්බා.